හුඟ කාලෙකට පස්සේ වීඩියෝ එකක් දාන්න පුළුවන් වුණේ අද. චුට්ටක් බලාගෙන යන්. ඔන්න එලිෆන්ට් පෑන්ට්ස් අලුත් කලර්ස් ටික රීස්ටොක් වෙලා තියෙනවා. ලස්සනම ලස්සන කලර්ස් ගොඩකින්. මේ පාර අලුත් කලර්ස් තියෙනවා, අලුත් ඩිසයින්ස් තියෙනවා. මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ දන්නවනේ එලිෆන්ට් පෑන්ට් එක පහසුවට ඇඳගෙන ඉන්නේ නැතුවම බැරි පෑන්ට් එකක් වෙලානේ දැන් නේද? ඉතින් ලස්සනම ලස්සන කලර්ස් 20කට ආසන්නව තියෙනවා අපි ළඟ. ඉතින් ඔන්න ඉක්මන් කරලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න, ලස්සනම ලස්සන පෑන්ට්ස් ගන්න. පහුගිය කාලෙම පුරාවටම වීඩියෝ දාන්න බැරි වෙච්ච නිසා ඇහුවා කට්ටිය පෑන්ට්ස් නැද්ද, අලුත් කලර්ස් නැද්ද කියලා. ඔන්න දැන් තමයි අපි අලුතින් කලර්ස් ගෙනල්ලා පටන් අරන් තියෙන්නේ කරන්න. ඉතින් ඔයගොල්ලන්ට ඕඩර්ස් ප්ලේස් කරගන්න පුළුවන්. මම පෙන්නගෙන යන ගමන් කතා කරන්නම්. ඔයගොල්ලෝ දන්නවනේ අඟල් 38ක් උස මේ පෑන්ට් එක ඉන අඟල් 20 ඉඳලා ඉන අඟල් 40 වෙනකන් අඳින්න පුළුවන් ඕනම කෙනෙක්ට. මේ විදිහට තියෙනවා මේක ලොං පෑන්ට් එකක්. ඒ වගේමයි මේ කකුලක වට ප්‍රමාණය තියෙනවා අඟල් 30ක්. එතකොට කෙටු මහත ඕනම කෙනෙක්ට අඳින්න පුළුවන්. මම මේ පෙන්නපු මෙන්න මේ කලර් එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ රෝස පාට තියෙනවා. බ්ලැක් ඇන්ඩ් වයිට් ඩිසයින්ස් කීපයක් තියෙනවා අපි ළඟ. ඉතින් ඔය රෙඩ් එකෙන් ඩිසයින්ස් කීපයක් තියෙනවා. ග්‍රීන් එකෙන් ඩිසයින්ස් කීපයක් තියෙනවා. මම පෙන්නන්නම් මේ විදිහට. මං හිතන්නේ ඔයගොල්ලන්ට හොඳට පේනවා ඇති. කාට හරි කෙනෙක්ට මේ වීඩියෝ එකේ කලර් එක පැහැදිලිව පේන්නේ නැත්නම් ඔය දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දැම්මහම අපේ කලර් චාට් එක අරගන්න පුළුවන්. කලර් චාට් එක අරගෙන ඔයාට එතනින් තෝරන්නත් පුළුවන්. ඉතින් විස්කෝස් 40s කියන මැටීරියල් එකෙන් කරලා තියෙන නිසා ඇඟට පහසුයි ඇඳගෙන ඉන්න, ඉක්මනට ඉරිලා යන්නේ නැති මැටීරියල් එකක් කාලයක් අඳින්න පුළුවන්. පෑන්ට් හෝල්සේල් දෙනවා. කැමති ප්‍රමාණයක් හෝල්සේල්ස් ගන්න පුළුවන් අපෙන්. හෝල්සේල් ප්‍රයිස් එක 6 හෝ 6ට වඩා වැඩි නම් තමයි වෙනස් වෙන්නේ. නැත්නම් රීටේල් ප්‍රයිස් එක වෙන්නේ එක පෑන්ට් එකක් 725යි. හෝල්සේල් ගන්නවා නම් අන්න ඊටත් වඩා අඩුවට ගන්න පුළුවන්. එහෙනම් ලස්සනම ලස්සන පාට තියෙනවා. ඉක්මනට ඕඩර් එකක් ප්ලේස් කරගන්න. මෙන්න මේ ලස්සන කලර්ස් දෙකක් තියෙනවා. මේ කලර් එකයි මේ කලර් එකයි..